සුබ දවසක් කියලා පිළිගන්නවා. අදත් මගේ යාළුවෝ සියලු දෙනාටම. ඉතින් මම අද ඔයාලට අරගෙන ආවේ මෙන්න මේ වගේ 2-way crossover එකක් හදාගන්නේ කොහොමද කියලා. මේක මේ ඔරිජිනල් ආප් එකක්. මේක වෙනවා ටියුටර් සහ වූපර් මෙතන සටහන් කරලා තියෙනවා. ඉතින් අපි පොඩ්ඩක් මුලින් මේකේ සද්ද කොහොමද කියලා බලමු. මේක සාමාන්‍යයෙන් අඟල් 8ක වගේ ස්පීකරයක් වෙනකම් මේක යූස් කරන්න පුළුවන්. 6x9 ඒ කියන්නේ 6x9 වගේ ස්පීකර් එකට සහ ටියුටර් එකට තමයි මේ crossover එක ඇවිල්ලා තිබුණේ. ඉතින් මේ වගේ පුංචි crossover එකක් මුලින්ම හදන හැටි තමයි අද මම ඔයාලට අරන් ආවේ. එහෙනම් අපි පොඩ්ඩක් මේක චෙක් කරලා බලමු අවුට් එක කොහොමද මේක තියෙන්නේ කියලා. ඉතින් ඒකට මම කලින් ඔයාලට හදලා පෙන්නපු VDA 7375 amp එකේ අවුට්පුට් එකෙන් තමයි ඒක මම දීලා ඉන්පුට් කරලා crossover එකේ අවුට්පුට් එක ස්පීකර් එකට අමුල්ලා දැන් බලන්න හදන්නේ. අපි කියනවා මුලින් චෙක් කරලා බලමු මේ අවුට්පුට් එක කොහොමද කියලා. සහ මේ මුලින් අපි මේකත් චෙක් කරලා බලමු මේ අවුට්පුට් එකේ සහ crossover එකේ අවුට්පුට් එකට මොන වගේ වෙනසක්ද අපට බලා ගන්න පුළුවන් කියලා. මේකේ අවුට්පුට් එකක් දැම්මම crossover එකට අමුණලා ගත්තා මම විදියට. මෙහාට කරමු. එතකොට දැන් crossover එකේ දැන් තියෙනවා මෙතන ටියුටර් තියෙනවා. බලමු ටියුටර්ලා ඉන්නේ කොහොමද කියලා. එතකොට මේක ටියුටර්ත් එක්කම තියෙන මේ ස්පීකර් එක තමයි අපිට බලාගත්තයි කොහොමද සද්ද කියලා. මේ ටියුටර් සද්ද ට්‍රිබල් සද්ද එනවා නම් ටියුටර් වලින් අපිට ඒක හරියට දැනෙන්න ඕන. හරි ඔයාලට දැන් හොන ට්‍රිබල් අපි බලමු දැන් වූපර් එක පැත්තට අමුණලා ඒ ඔයාලට දැන් අහුනේ වූපර් එක තියෙන එකට දැන් ඔයාලට මතක ඇති ඒ සද්ද අපි බලමු කෙලින්ම ඇම්ප් එකේ අවුට් එක දුන්නාම එතකොට තමයි ඔයාලට වෙන්නේ ට්‍රිබල් එකයි බේස් එකයි දෙකම එකවර එන විදිහක්. මේ විදිහට තමයි ඇහෙන්නේ. ඔයාලට ඔන්න බලන්න. බලමු උඩ අවුට් එක නම් පාට පේනවා එතන ට්‍රිබල් බේස් වෙන් කරලා crossover එකෙන් දීලා තියෙනවා අපිට. ඉතින් ඒ වගේ පුංචි crossover එකක් හදන හැටි තමයි අද අපි මේක ගලවලා බලමු ඔරිජිනල් එකේ තියෙන පොටවල් කොහොමද හදාගන්නේ කොහොමද කියලා. ඔයාලට පේනවා ඇති දැන් මේ crossover එකත් එක්ක ගත්තොත් මේ crossover එකේ ප්‍රමාණය ටිකක් ලොකුයි. මම හිතන් ඉන්නවා ඊළඟට ඔයාලට මේකෙත් කොහොමද හදලා තියෙන හැටි වීඩියෝ එකක් කරන්න. ඒකේ කොයිල් ඔතලා තියෙන්නේ කොහොමද සහ ඒකේ ඔයාලට පේනවා ඉතින් මෙතන බල්බ් යොදාගෙන තියෙනවා. සහ මෙතන 10 වොට් වගේ රෙසිස්ටර් එකක් භාවිත කරලා තියෙනවා. ඉතින් මේක 2-way ලොකු ස්පීකර් වලට වෙන crossover එකක්. අපි ඊළඟට බලමු මේ crossover එකත් හදාගන්නේ කොහොමද කියලා. ඊට කලින් අපි මේ crossover එක හදලා බලමු කොහොමද කියලා. අපි එහෙනම් මේක පරිස්සමට ගලවමු. ෆොටෝවල් කීයක් තියෙනවද වූපර් එකට සහ ටියුටර් පැත්තට ෆොටෝවල් කීයක් තියෙනවද කොහොමද මේවා සර්කිට් එක තියෙන්නේ කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාලට පේනවා ඇති මේ සාමාන්‍ය කන්ඩෙන්සර් නෙමෙයි මේ සඳහා යොදාගෙන තියෙන්නේ non polar කන්ඩෙන්සර් කියලා જાතියක් තියෙනවා. ඔයාලා දන්නවා ඇති ධන ඍණ ભેදයක් නැති කන්ඩෙන්සර් જાතියක්. ඒක මම සර්කිට් එක ඩිසයින් කරලා ඔයාලට මේකේ කැපැසිටි වැලියු එක සහ සර්කිට් එක කොහොමද තියෙන්නේ කියලා මම මේ වීඩියෝ එකට ඇතුළත් කරන්නම්. අපි මුලින් බලමු එහෙනම් කොයිල් ගලවලා කොහොමද ගේජ් එක සහ පොටවල් කීයක් තියෙනවද කියලා. ඒ වගේම මේ කොයිල් එකේ ගේජ් එක සුළු එහා මෙහා ප්‍රශ්නයක් නැහැ ඔයාලට හදලා බලන්න පුළුවන්. ඉතින් මම මේක කොයිල් එක ගලවලා කොයිල් ගේජ් එක චෙක් කරලා බලලා ඔයාලට හරියටම ඒකත් මම සර්කිට් ඩයග්‍රෑම් එකට ඇතුළත් කරන්නම්. එහෙනම් ඉතින් අපි යමු වැඩේට. කොහොමද තියෙන්නේ කියලා බලන්න.
පොඩක් කොයිල් එකක් තද වෙන්න සීල් කරලා වගේ තියෙන්නේ. ඉතින් ඔයාලට මේකට ගම් జాතියක් හෝ වෙනත් විදියක් භාවිත කරන්න පුළුවන්. පොටවල් ගානක් බලමු කීයක් තියෙනවද කියලා. එතන තමයි තියෙන්නේ 1 2 3 4 5 6 7 8 9 10 11 හරියටම පොටවල් 105ක් තිබුණා. බලමු මේකට යොදා ගන්න තියෙන්නේ මොකක්ද කියලා. මේකට භාවිතා කරලා තියෙන්නේ මොනවද බලමු. ලැමිනේෂන් i වගේ දෙයක් තමයි පාවිච්චි කරලා තියෙන්නේ. මෙටියක් වගේ හදලා මේ තියෙන්නේ. ලැමිනේෂන් i වගේ තමයි පාවිච්චි කරලා තියෙන්නේ. මෙතනට කෑලි කෑලි වලට පේනවා ඇති. අරක් තිබුණ විදිහටම තමයි ලැමිනේෂන් i වගේ තාඩු පාවිච්චි කරලා ලැමිනේෂන් i ට්‍රාන්ස්ෆෝමර් වල ඒ වගේ දෙයක් තමයි පාවිච්චි කරලා. දැන් අපි ඊළඟ කොයිල් එකෙත් බලමු කොහොමද පොටවල් කීයක් තියෙනවද මොකද්ද කියලා, කොහොමද ගේජ් එක කොහොමද කියලා. ඒකත් අර වගේම සීල් කරලා තියෙනවා. එකයි දෙකයි තුනයි හතරයි පහයි හයයි හතයි අටයි පොටවල් තිබුණා 96ක්. තව පොටවල් 4ක් වුණත් ප්‍රශ්නයක් නැහැ. 100ක් වෙන්නත් උතා ගන්න පුළුවන්. පොටවල් 96ක් තිබුණා. ඒ පැත්තෙත් සම්පූර්ණයෙන්ම අවතල තියෙන පෙරයිඩ් එක නෙවෙයි. ලැමිනේෂන් i වගේ දෙයක් තමයි පාවිච්චි කරලා තියෙන්නේ. ඉතින් ඒ වගේම මම මේකේ හරියටම ගේජ් එක කොච්චරද කියලා හරියටම කියන්න දන්නේ නැහැ. මේ සයිස් එකෙන් කලින් කොයිල් ගෙන ආපු නිසා පේන විදිහට නම් 20 ගණන් තමයි ගේජ් දෙක යන්නේ පේන විදිහට. කොහොමදත් මම දැන් මං ගාව ගේජ් චෙක් කරන එකක් නැහැ. මම ඒක හරියටම චෙක් කළා. මම තියෙනවා එහා පැත්තේ ෂොප් එකේ තියෙනවා කොයිල් ගේජ් චෙක් කරන්න පුළුවන් එකක්. මම මේකෙන් චෙක් කරලා සර්කිට් එකට ඇතුළත් කරන්නම් ගේජ් එක කොච්චරද කියලා තියෙන්නේ කොයිල් දෙකේ. ඉතින් එහෙනම් අපි සර්කිට් එක බලමු කොහොමද තියෙන්නේ කියලා. ඉතින් ඔන්නෝම තමයි අද සර්කිට් එක. මම හිතනවා ඔයාලට යම්කිසි දැනුමක් ලැබුණා හෝ මේ වීඩියෝ එක බලලා හදා ගන්න පුළුවන් වෙයි කියලා. ඉතින් මේ වීඩියෝ එක ඔයාගෙන දන්න යාළුවන්ටත් වටිවි කියලා හිතනවා නම් එයාලට බලන්න ෂෙයා කරන්න. ඉතින් තවත් මේ වගේ කෝස්වර හදාගන්නේ කොහොමද කියලා ඉදිරියට වීඩියෝ ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අද වීඩියෝ එක වලට ගොඩක් ස්තුතියි. තවත් මේ වගේම අලුත් වීඩියෝ කරන් ඉක්මනටම එන්න.